හරි දැන් අද අපි දන්නවා නොවැම්බර් 20 හරිද? ඒ කියන්නේ අද ඉඳලා LLB නීතිවේදී ප්‍රවේශ විභාගය සඳහා ආයුධුම්පත් යොමු කරන්න පුළුවන්. හරිද? ඒ කියන්නේ විවෘත විශ්වවිද්‍යාලයේ LLB එන්ට්‍රන්ස් විභාගය සඳහා අපිට අද ඉඳලා ආයුධුම්පත් යොමු කරන්න පුළුවන්. තාම ළමයි ඇඩ්මිට් වෙනවා. හරි. එතකොට දැන් කියන්න යන්නේ කොහොමද මේ වැඩේ කරන්නේ සහ මොකක්ද මේ LLB කියන්නේ, මොකක්ද මේ නීතිවේදී විභාගය කියන්නේ, හරිද? මොකක්ද නීතිවේදී උපාධිය කියන්නේ, මොකක්ද අපිට කොහොමද මේකින් නේද, ඇයි මේක කරන්නේ, ඒව කතා කරන්න බෑ. දැන් තාම ළමයි ජොයින් වෙනවා. හරි, රෙකෝඩින් එකක් යනවා. ආයුබෝවන් සියලු දෙනාට. ඇහෙනව නේද ප්‍රශ්නයක් නැතුව හැමෝටම? ඇහෙන නැත්තම් මේ චැට් එක දාන්න. තොර ඔයගොල්ලන් ප්‍රශ්න තියෙනවා නම් ඒවත් චැට් එකට දාන්න, අපි වැඩේ කරමු. හරි, මුලින්ම මේ බලන්න. මේ 2024-25, ඒ කියන්නේ 2025 ඔයගොල්ලෝ ලෙවල් 3 වලට, ඒ කියන්නේ අලුතින් යනවා. හරිද? හරි. ඒකෙදි ඔන අයිතුම්පත් කැඳවල තියෙනවා අද ඉඳලා නොවැම්බර් 20 ඉඳලා දෙසැම්බර් 20 වෙනකම් මේක බලන්න අපිට ඇප්ලිකේෂන් එක යොමු කරන්න පුළුවන්. මේක විභාගයේ පෙබරවාරි 9. ඒක තමයි වැදගත්ම කොටස. ඊට පස්සේ අපි ආවොත් එහෙම 2025 අවුරුද්දේ, ඒ කියන්නේ ඕගොල්ලන්ට අදාළ දැන්වීම, හරිද, ප්‍රොස්පෙක්ටස් එකට ආවට පස්සේ මේකින් අපිට බලන්න ඕන මොනවද මේ විභාගයේ ලියන්න අවශ්‍ය වෙන අවම සුදුසුකම්, කියන්නේ අධ්‍යාපන සුදුසුකම් කියන එක. දැන් මේ වෙනකොට ඔයගොල්ලෝ දන්නවා මොනවද අපිට අවශ්‍ය වෙන්නේ කියලා, හරිද? සාමාන්‍ය පෙළ ඇත්තම කිව්වොත් බලන්නේ නැහැ, හරිද? සාමාන්‍ය පෙළ බලන්නේ නැහැ, බලන්නේ උසස් පෙළ S3ක් තියෙන්න ඕන. ඒකත් වයස් සීමාවකුත් නැහැ. දැන් මේ මොකද්ද මේ විවෘත විශ්වවිද්‍යාලය කියන්නේ? විවෘත විශ්වවිද්‍යාලයේ නීතිවේදී උපාධිය කිව්වම මේක, හරිද, මේ විවෘත විශ්වවිද්‍යාලයේ නීතිවේදී උපාධිය පෞද්ගලික LLB උපාධිය ලබා දෙන ආයතනවල පොදු සතුරා බවට පත් වෙලා තියෙනවා. හරිද? පෞද්ගලික නීතිවේදී උපාධිය ලබා දෙන ආයතනවල පොදු සතුරා. ඒ වගේම පෞද්ගලික LLB, ඒ කියන්නේ පෞද්ගලික නීතිවේදී උපාධි වල, يعني ඒ කැම්පස් ප්‍රමෝට් කරන අය දැන් හරි පුදුමයි, ඒ අය මේ LLB එන්ට්‍රන්ස් වලට ක්ලාස් කරනවා. හරිද? එතකොට උන්ගේ ඇත්තම පරමාර්ථය තියෙන්නේ මේ විවෘත විශ්වවිද්‍යාලයේ පැවැත්වීම නෙවෙයි. හරිද? පැවැත්වීම නෙවෙයි, මේ විවෘත විශ්වවිද්‍යාලය වැහිලා යන්නේ කවද්ද? අන්න ඒගොල්ලන්ගේ, අන්න එදාට ඒගොල්ලන්ගේ ව්‍යාපාරය කරගෙන යන්න පුළුවන්. දැන් විවෘත විශ්වවිද්‍යාලය කිව්වොත් ඇත්තටම අපි දන්නවා මේක උපාධි ලබා දෙන තැනක් නෙවෙයි. හරිද? ඔය ප්‍රයිවට් කැම්පස් වගේ ඔය මේ උපාධි දෙන්නේ නැහැ. මේක උපාධි ගන්න ඕන. හරිද? මේක උපාධිය ගන්න ඕන තැනක්. ඉතාලම අඩු මුදලකට, හරිද, ඔයාට කරන්න තියෙන්නේ මේ තරඟ විභාගයක් තියෙන ඉතින් අපි කතා කරනවා ඒ තරඟ විභාගයේ පාස් වෙන විතරයි ඕන. හරිද? එතකොට මට දැන් තියෙන පුදුමේ තමයි දැන් සමහර විට උන්ගේ තියෙන වියදම් කවර් කරගන්න වෙන්නේ නැති මේ මාසෙට දෙකට බොරුවට පන්ති පටන් ගන්නවා. හරිද? එතකොට බලන් ගියාම උන් මොකද කරන්නේ, ඒගොල්ලොත් ප්‍රයිවට් කැම්පස් එකකට මොකක් හරි නමක් ගෑවිච්ච අය තමයි. හරිද? හොඳට බලන්න ඔයගොල්ලෝ කොහේ හරි පන්තිකට යන බලනවා නම් ඒ ගුරා ඔහේ හරි ප්‍රයිවට් කැම්පස් එකක් හරි මොකක් හරි එකක් ප්‍රොමෝට් කරගෙන ඉන්නේ කියලා. එහෙනම් උගෙන් ඔයාට අවශ්‍ය දේ ලැබෙන්නේ නැහැ. හරිද? එතකොට අපි මුලින් අපි හිමිට කතා කරමු. මෙහෙමයි, ඔයාට S3ක් තියෙනවා. හරිද? ඔයාට S3ක් තියෙනවා නම් උසස් පෙළ, වයස අදාළ නැහැ. එහෙනම් ඔයාට පුළුවන් මේ විභාගය සඳහා අයදුම්පත් යොමු කරන්න. හරිද? සාමාන්‍ය පෙළ රිසල්ට් බලන්නේ නැහැ. බලන්න මෙතන ඇඩ්මිෂන් රික්වයර්මන්ට්ස් වලට S3ක් අවශ්‍යයි. ඊට පස්සේ
තව ඕල් සිලබස් අයන හරි එතකොට අපි දන්නවා ඕල් සිලබස් අයට විෂයන් හතරක් තිබුණා ඒගෙනුත් අවමශෙන් තුනක් ඒ කියන්නේ තුනක් සමත් වුණා නම් ඒත් ඇති ඊට පස්සේ ඒක නොසස් කරලා ලියපු නැති කෙනෙකුට chance එක තියෙනවා LLB entrance එක ලියලා මේ නීතිවේදී විභාගයේ නීතිවේදී උපාධිය සම්පූර්ණ කරන්න එක් බලන්න මෙන්න මේ ඕගොල්ලෝ මම කියන්නේ මේ open university එකේම advanced certificate course කියලා තියෙනවා ඕනම ඒ කියන්නේ open university එකෙන් ඕනම advanced certificate course එකකින් උඩ ඕනම කෙනෙකුට පුළුවන් මේකට ඉදිරිපත් වෙන්න හරිද හරි ප්‍රශ්න අහනවා මේ පාරේ level කරන්නේ පුළුවන් කියලා අපි ඔයට උත්තර දෙන්නම් එතකොට ඒ සුසුකම් පොඩ්ඩක් ඉල්ලන්න හරිද සස්පෙලස් තුනයි හරිද ඊට පස්සේ අපි මෙන්න මේක තමයි වැදගත්ම කොටස හරිද මෙන්න මේක තමයි වැදගත්ම කොටස විභාගයේ තියෙන පෙබරවාරි 9 චලයි හරිද ටික එක එක ඔලිම්පිය ගන්න විභාගයේ පෙබරවාරි 9 මෙන්න මේ විදිහට අපිට විෂයන් හතරක් තියෙනවා හරිද විෂයන් හතරක් තියෙනවා ජෙනරල් ඉන්ටෙලිජන්ස් සාමාන්‍ය බුද්ධිය ජෙනරල් නොලෙජ් සාමාන්‍ය දැනීම ඊට පස්සේ කම්ප්‍රිහෙන්ෂන් ටෙස්ට් එක ඒක සිංහල භාෂාවෙන් හෝ ඉංග්‍රීසි දෙමළ භාෂාවෙන් තියෙන ඊට පස්සේ ඉංග්‍රීසි පේපර් එකක් තියෙනවා ලකුණු එක පේපර් එකකට ලකුණු 100 බැගින් පැයේ ප්‍රශ්න පත්‍ර හතරක් තියෙනවා එක දවසින් ඔක පේපර් හතරම දෙනවා ඊට පස්සේ බලන්න ත්‍රෙෂෝල්ඩ් මාක් එක ඒ කියන්නේ අවම ලකුණු ගන්න ඕන GI ඒ කියන්නේ අපි මේකට කියන්නේ IQ කියලා හරිද IQ වලට ලකුණු 20ක් සාමාන්‍ය දැනීමට ලකුණු 10ක් සිංහල හෝ දෙමළ කියන්නේ ඒ අර කම්ප්‍රිහෙන්ෂන් ටෙස්ට් එකට ලකුණු 20ක් ඉංග්‍රීසි වලට ලකුණු 20ක් ඔයා හිතන්න එපා මේ ලකුණු 20 10 20 20 ගත්ත කියලා ඔයා සිලෙක්ට් වෙනවා කියලා හරිද මේකෙන් කියන්නේ මේ ලකුණු ප්‍රමාණයවත් නැත්නම් ඔයාව ඒ කියන්නේ මෙරිට් වලටවත් සලකන්නේ නැහැ කියන්නේ ඔයාව සම්පූර්ණයෙන් අසමත් කියලා අතහැරලා දානවා හරිද මෙන්න මේ හතරට තමයි අපි සූදානම් වෙන්න ඕනේ හරිද මේ හතරට දැන් ඕගලන්ට හිතේ දැන් ලකුණු මෙතන 400ක් 400 කීයක් ගන්න ඕනද සිලෙක්ට් වෙන්න මෙන්න ඒ ප්‍රශ්නට උත්තරය හරිද මට එන්න පුළුවන් 400 කීයක් ගන්න ඕනද සිලෙක්ට් වෙන්න කියන එකට මේ පසුගිය ඒ කියන්නේ මේ ආසන්නම අවුරුදු දෙකක තිබුණ කට් ඔෆ් හරිද මේ ආසන්නම අවුරුදු දෙකක තිබුණ කට් ඔෆ් මේ තියෙන්නේ 2023 අවුරුද්දේ බලන්න මම ඉදිරියට කියන්නම් මොකද මේ කොලඹ සෙන්ටර් කැන්ඩි මාත්‍ර ඒ මොනවද කියලා හරිද ඒ විස්තර කියන්නම් එතකොට ඔයාට හිතා ගන්න පුළුවන් ලකුණු ඒ කියන්නේ කොළඹ මධ්‍යස්ථානයේ හරිද කොළඹ සෙන්ටර් එකකින් ඔයා ලිව්ව කෙනෙක් වුණොත් ඔයාට LLB උපාධියට සිලෙක්ට් වෙන්න හරිද ඔයා කැම්පස් එකට සිලෙක්ට් වෙන්නේ 400ෙන් 257කට වඩා ගත්තොත් ඒ 2023 විභාගෙ ඊට පස්සේ නුවර කැන්ඩි 230යි ඊට පස්සේ මාතර 247 ඔයගොල්ලන්ට එතකොට මෙන්න මේ විදිහට මෙන්න මේ ටිකෙන් බලා ගන්න පුළුවන් මොනවද 2023 අවුරුද්දේ කට් ඔෆ් මාක්ස් කියලා. ඒක ඔයා ඔළුවෙන් හිතන්න මට ගන්න පුළුවන් වෙයිද? බලන්න දැන් 257 කිව්වොත් ආසන්න 260ක් කියමු. හරිද? එතකොට 260ක් කිව්ව එක පේපර් එකකට ලකුණු 60ක් ගත්ත කෙනෙක් වුණත් ඒ කියන්නේ 60 ඒවා 4ක් ගත්තා ඒත් 240යි එන්නේ. ඒත් බෑ 2023 දී කොළඹින් සිලෙක්ට් වෙන්න. ඒ කියන්නේ ලකුණු 60ක් ගත්තත් එක පේපර් එකකට ඒ කියන්නේ 60 බැගින් පේපර් හතරට ලකුණු 60ව ගත්තා ඒත් බෑ. එතකොට ඔයාලා හිතා ගන්න ඕන කොහොමද මේ වැඩේ කරන්න කියලා. ඊට පස්සේ බලන අනිත් සෙන්ටර්ස් වල එහෙම ලකුණු ප්‍රමාණය වෙනස් වෙනවා. වැඩිම ලකුණු ප්‍රමාණය තියෙන සෙන්ටර් එකේ විතරක් කතා කරොත් දැන් ඊළඟට 2024 කියන්නේ මේ අවුරුද්ද. ඔයාලට අරද දෙකක් තියෙන මෙන්න මේ කොටස. මේ ආසන්නවම පරක්තු වූ අවුරුද්ද කොහොමද කට් ඔෆ් බෙදලා ගිහින් තියෙන්නේ. කොළඹ සෙන්ටර් එකෙන් 235ක් ලකුණු. ඒ කියන්නේ 400ෙන් 235ට වඩා ගත්තු අය කොළඹින් ලියපු 400 ලකුණු 235ට වඩා ගත්ත අය තමයි සිලෙක්ට් වෙන්නේ. එතකොට 2025 කොහොම වෙයිද? හරිද? එහෙම හිතා ගන්න බැහැ. එතකොට ඒ විදිහට ඔයාලා බලා ගන්න පුළුවන් ඔයා ඉන්න දිස්ත්‍රික්කයේ අනුව ඔයා ඉන්න දිස්ත්‍රික්කයට තියෙන පළාතේ ප්‍රධාන නගරේ තාදාත ඔයාලා ලියන්න වෙන හිමයි. ඔයාලා බලා ගන්න පුළුවන් කොහොමද? ඔයා කට් ඔෆ් එක මොන වගේ වෙයිද? ඒ කියන්නේ මේක මේකම වෙන්නේ නැහැ. හරිද? මේකම වෙන්නේ නැහැ. මේක වෙනස් වෙනවා. මොකද මේ කට් ඔෆ් එක මෙන්න මේ 2024 මේ කට් ඔෆ් එක සාමාන්‍යයෙන් වෙනස් වෙනවා විභාගයේ ලියන ළමයි ප්‍රමාණය ඒ දේවල් අනුව වෙනස් වෙනවා ඊට පස්සේ අපි ආයි ආවොත් දැන් මේ ප්‍රොස්පෙක්ටස් එකට ඒ හරි අපි දැන් තරඟ විභාගය ගැන දාමු හරිද විෂයන් හතරක් තියෙනවා ওই විදිහට IQ GK සිංහල හෝ තමිල් ඊට පස්සේ ඉංග්‍රීසි ඒ වගේම තමයි දැන් මේ ළමයි කීප දෙනෙක් ඉන්නවා දැන් ගිය අවුරුද්දේ ලියලා සිංහල වලට අඩු ලකුණු ආවා කියලා ඒගොල්ලෝ මේ මොනවද
හෙඩ් ඔෆ් ද ඩිපාර්ට්මන්ට් ඒ කියන්නේ දෙපාර්තමේන්තු ප්‍රධානියට පියුම් යනවා. ඒගොල්ලන්ව ඒ කියන්නේ සිංහල පේපර් එක ආයෙමත් බලලා ඒගොල්ලන්ව ගන්න කියලා. මම කියන්නේ ඒ වැඩේ නවත්තන්න කියලා. ඒ වැඩේ කරන්න. හැබැයි මේ විභාගෙත් ලියන්න. මේ වෙනකන් ඉතිහාසයේ කවදාවත් විභාගයක් තියලා ඒක ලකුණු මදි වුණා කියලා රීකරෙක්ෂන් කරලා ආයි අරගෙන එන හැම වෙන්නේත් නැහැ. හරිද? හිතන්නකෝ ඔයගොල්ලන්ව ගත්ත කියලා. ඔයගොල්ලන්ව ගන්නේ මේ සෙට් එකත් එක්ක තමයි. හැබැයි බලන් ඉන්න නිකන් ඉන්න එපා. අපිව ගන්න ඕනේ ඒක නිසා අපි ලියන්නේ නැහැ කියලා. එහෙම නෙවෙයි. ඔයා දක්ෂයිනේ. බය වෙන දෙයක් නැහැනේ. විභාග ලියලා නෙවෙයි. දක්ෂ නම් ආයි ලියන්නේ. හරිද? පුරවට පරණ එකම අල්ලල් ඉන්නේ නැතුව. හරිද? ඔයා දක්ෂ නම් ඔයා සිංහල පුළුවන් නම් ඔයා ඉගෙනගෙන නම් ඒ කියන්නේ විභාගේ පාස් වෙලා නම් බය නැතුව ආයි ලියන්න. හරිද? ඒගොල්ලන් කියන්නේ තියෙන පණිවිඩය එච්චරයි. ඊට පස්සේ දැන් මේ කැම්පස් එකේ මේ ඕපන් යුනිවර්සිටි එකේ ප්‍රාදේශීය මධ්‍යස්ථාන තියෙනවා. මෙන්න මේ නතර කොළඹ තියෙනවා. කැන්ඩි, මාතර, ජැෆ්නා, වැටිකලෝ, අනුරාධපුර, බදුල්ල, කුරුණෑගල, රත්නපුර. ඔය විදිහට ඔය සෙන්ටර්ස් 9ක තමයි මේ කෝස් එක පැවැත්වෙන්නේ. එතකොට මෙහෙම බෙදලා තියෙන්නේ දැන් අපි දන්නවා අවුරුද්දකට 750ත් 800ක් අතර ප්‍රමාණයක් මේ තරඟ විභාගයෙන් ඕගොල්ලන්ම තෝරගන්න. හරිද? එතකොට ඒ තෝරගන්න ප්‍රමාණයට එක සෙන්ටර්කින් විතරක් මේක ඒ කියන්නේ පරිපාලනය කරන්න බැරි නිසා සෙන්ටර්ස් 9 පුරාම බෙදලා ඒ සෙන්ටර්ස් එකට ඒකෙන් ඉල්ලන අය පාස් වෙන අය බලලා එහෙම තමයි වැඩේ වෙන්නේ. එතකොට මේ සෙන්ටර්ස් 9 ඇතුළේ තමයි ඔයා ඉගෙන ගන්නේ. එතකොට මේ සෙන්ටර්ස් වලට තෝරගන්න ක්‍රමයක් තියෙනවා. ඒකත් මම ඉදිරියේදී කියනවා. හරිද? දැන් මෙතන කියනවා after the selection test a certain number of students who have scored highest mark out of 400 will be admitted to the program. ලකුණු 400 ඔයා ඉල්ලන සෙන්ටර් එකේ වැඩිම කාට? අන්න එහෙම මෙන්න මේ වගේ ප්‍රමාණය දක්වා රෑන්ක් කරනවා. බලන්න කොළඹ සෙන්ටර් එකෙන් ළමයි 200ක් ගන්නවා. හරිද? කැන්ඩි 120ක්, මාතර 75ක්. ඔය විදිහට ඔයාට බලා ගන්න පුළුවන්. දැන් ඔයාට ප්‍රශ්නයක් තියෙනවා නම් මාව අයිති වෙන්නේ මොන සෙන්ටර් එකටද? එහෙම කියලා ඔයාට පුළුවන් ප්‍රශ්නයක් ඒ කියන්නේ චැට් එකේ දාන්න. හරිද? මේ අපි ඒ වැඩෙත් අහන ප්‍රශ්න වලට උත්තර දීගෙන යමු. හරි. ඊට පස්සේ මෙතන වෙනසක් වෙනවා. හරිද? ඒ වෙනස මම කියන්නම්. මේ 2023 ඒ කියන්නේ මේ ගිය අවුරුද්දේ ඉන්ටර්න්ස් එකට අදාළ ප්‍රොස්පෙක්ටස් එක. ඒකෙ මෙන්න මේ විදිහට තමයි දක්වන්නේ. ඒක වෙනස් වෙනවා මේ පරි ඒ වෙනස පැහැදිලිව කියන්න ඕන. බලන්න ඒකෙදි කොළඹ සෙන්ටර් එකට 200යි කොළඹ සෙන්ටර් එකේ සිංහල, ඉංග්‍රීසි, තමිල් කියන මෙන්න මේ මීඩියම් තුනටම කියලා වින් කරලා දෙනවා. ඊට පස්සේ කැන්ඩි වලත් තුනටම තියෙනවා. ඒ විදිහට ගත්තොත් දැන් ජැෆ්නා සෙන්ටර් එකේ තමිල් විතරයි. හරිද? ඊට පස්සේ බැටිකලෝ තමිල් විතරයි. එහෙමයි තිබුණේ මේ ගිය අවුරුද්දේ. එතකොට මේකෙදි හිතන්නකෝ මාතර සෙන්ටර් එකේ ළමයෙක් ඉන්නවා. එයාට ආසයි ඉංග්‍රීසි වලින් කරන්න. එයාට පුළුවන්ද ගිය අවුරුද්ද වෙනකොට? බෑ. මොකද මාතර සෙන්ටර් එකේ ඉංග්‍රීසි මීඩියම් මෙතන නැති නිසා. මෙන්න මේ ගැටලුව මගහැරලා තියෙනවා 2025 අවුරුද්දේ වෙනකොට. එතකොට බලන්නේ මොන මීඩියම් එකද කියලා. හිතන්න මාතර ඔයාට ඕන තමිල් වලින් ලියන්න විභාගය. ඔයාට ඕන ඉංග්‍රීසි වලින් ලියන්න. කිසි ප්‍රශ්නයක් නැහැ. ඔයාට ලියන්න පුළුවන්. කලින් මොකද උනේ? දැන් මාතර හිටපු කෙනෙක්ට තමිල් වලින් ලියන්න නම් එයාට යන්න උනා තමිල් වලින් විභාගයේ, ඒ කියන්නේ තමිල් වලින් උගන්නන ළඟම සෙන්ටර් එක දක්වා යන්න උනා. දැන් මේ ප්‍රශ්නේ මගහැරලා තියෙනවා. කිසි ප්‍රශ්නයක් නැහැ. ඔයාගේ මීඩියම්, ඔයා තෝරගන්න මීඩියම් එක මොකක් වුණත්, එයාගේ ළඟම සෙන්ටර් එකෙන් ඔයාට විභාග ලියන්න පුළුවන්. හරිද? එතකොට ඒ ප්‍රශ්නේත් හරි. දැන් මෙතන ඔයා මීඩියම් එකක් තෝරගන්න ඕන. මොන මීඩියම් එකකින්ද මේ විභාග ලියන්න කියලා. හරිද? මම ඒක දැන් කියන්න. හිතන්න දැන් මෙන්න මේ ප්‍රශ්න පත්‍ර හතරක් තියෙනවනේ. මෙන්න මේ හතර. IQ, GK, සිංහල හෝ තමිල්, ඉංග්‍රීසි ලැන්ග්වේජ්. හිතන්න ඔයා තමිල් ළමයෙක්. හරිද? ඔයා තමිල් ළමයෙක්. එතකොට ඔයාට IQ සහ GK කියන. ඔයාට සිංහල අකුරක්වත් බෑ. එහෙම හිතන්න. සිංහල අකුරක්වත් බෑ. හරිද? එහෙනම් ඔයාට මේ IQ සහ GK කියන පේපර් දෙක සාමාන්‍ය දැනුම සහ බුද්ධි පරීක්ෂණ කියන පේපර් දෙක ඔයා දෙමළ මාධ්‍යෙන් ඉපැ කරන්නේ. හරිද? එතකොට ඔයා දෙමළ මාධ්‍ය තමයි ඔයා තෝරගන්නේ. එතකොට ඔයාට පේපර් 1, පේපර් 2 කියන පේපර් දෙක දෙමළ මාධ්‍යෙන් ලැබෙනවා. ඒ වගේම පේපර් 3 ඒ කියන්නේ කම්ප්‍රිහෙන්සන් ටෙස්ට් එක ඒක සිංහල හෝ තමිල්නේ. එහෙනම් ඒක ඔයා තමිල් පේපර් එකක් ලැබෙනවා. එතකොට මේ පේපර් 5 පේපර් 4 හරිද? හතරවෙනි ප්‍රශ්න පත්‍රය. හතරවෙනි ප්‍රශ්න පත්‍රය ඔයාට ලැබෙනවා ඉංග්‍රීසි. හතරවෙනි ප්‍රශ්න පත්‍රය වෙන්නේ ඉංග්‍රීසි ලැන්ග්වේජ් වලට. එතකොට ඔයා තමිල් වලින් කරන ළමයෙක් වුණත් ඔයාට මේ හතරවෙනි ප්‍රශ්න පත්‍රයේ ඉංග්‍රීසි පේපරේ දෙමළින් ලැබෙනවද? නෑ, එහෙම වෙන්නේ නෑ. හරිද? මේ භාෂාව පේපරයක් නේ. ඉංග්‍රීසි එක ඉංග්‍රීසිම තමයි. එහෙමයි. හිතන්න ඔයා ඉංග්‍රීසි මාධ්‍යම විභාගයට ඉදිරිපත් වෙන කැමති කෙනෙක්. එහෙම හිතන්න. එතකොට ඔයාට පේපර් 1, පේපර් 2 දෙකම ඉංග්‍රීසි වලින් ලැබෙනවා.
හැබැයි වෙන මෙහෙම ඔයා ඉංග්‍රීසි වලින් පේපර් ඒ කියන්නේ මීඩියම් එක සිලෙක්ට් කරත් මේ පේපර් 3 වලට එනකොට මේ කම්ප්‍රිහෙන්ෂන් ටෙස්ට් එක තියෙන්නේ සිංහල හෝ තමිල් විතරයි. අන්න එතනදී ඔයාට තෝරගන්න වෙනවා මේ කම්ප්‍රිහෙන්ෂන් ටෙස්ට් එකට සිංහල හෝ තමිල් කියන මීඩියම් දෙක එක. හරිද? එතකොට ඉංග්‍රීසි ලැන්ග්වේජ් එක ප්‍රශ්නයක් නැහැ කොහොමත් එහෙම තමයි. එතකොට දැන් ඔයා සිංහලෙන් කරන ළමෙක් වුණොත් ඔයාට ප්‍රශ්නයක් නැහැ. ජෙනරල් ඉන්ටෙලිජෙන්ස් සිංහලෙන් GK සිංහලෙන් කම්ප්‍රිහෙන්ෂන් ටෙස්ට් එක කතන්දරයක් නැහැ සිංහලෙන් ලියන්න පුළුවන් ඉංග්‍රීසි ලැන්ග්වේජ් පේපර් එක ඔයාට ඒක ඉංග්‍රීසි වලින් ලියන්න. ඒ වගේම දෙයක් තමයි තව මෙතන කියනවා ඔයා මෙතනදී විභාගෙදී තෝරගන්න මීඩියම් එක. දැන් ඔයා තෝරගත්තේ ඉංග්‍රීසි මීඩියම්. ඔයා තෝරගත්තේ සිංහල මීඩියම්. ඔයා තෝරගත්තේ තමිල් මීඩියම්. ඔයා සිංහල මීඩියම් තෝරගත්තොත් තරඟ විභාගෙට ඔයාට කැම්පස් එකේ ඇතුලේ උපාධිය කරන්න වෙන්නේ සිංහල මීඩියම් වලින්. මේ විතර ඔයා තරඟ විභාගය ලියන්නේ ඉංග්‍රීසි වලින්. එතකොට ඔයා පාස් වෙලා එතකොට රෙජිස්ටර් වෙලා කැම්පස් එකට ගියාට පස්සේ ඔයාට නීතිවේදී උපාධිය කරන්න වෙන්නේ ඉංග්‍රීසි වලින්. ඉතනවා තමිල් වලින් ලියව කෙනෙක් කියලා. එතමයි. එතකොට ඔයාට තමිල් වලින්. හැබැයි මේ පොතේ මෙහෙමයි තියෙන්නේ. හරිද? ඒ වුණාට ඔයගොල්ලන්ට අවස්ථාව තියෙනවා පාස් වෙලා කැම්පස් එකට ගියාට පස්සේ ෆස්ට් ඉයර් එක කොහොමත් ඔයා තෝරගන්න සබ්ජෙක්ට් එකෙන් තමයි මීඩියම් එකෙන් තමයි කරන්න ඕනේ. හරිද? ඔයා තෝරගත්ත සිංහල නම් ඔයා සිංහලෙන් තමයි ෆස්ට් ඉයර් එක. ඊට පස්සේ ෆස්ට් ඉයර් කියන්නේ හඳුන්වන්නේ ලෙවල් 3 කියලා. හරිද? ලෙවල් 3 එකම ඒ තමන් තරඟ විභාගයට තෝරගත්ත මීඩියම් එක. ලෙවල් 4 වල යනකොට ඔයාට ඕන නම් මීඩියම් එක වෙනස් කරන්න පුළුවන්. හරිද? දැන් අපි දන්නවා නේද? සිංහල කියන භාෂාවේ නඩු විභාග වෙන්නේ හරිද? දිසා අධිකරණය මහේස්ත්‍රාත් අධිකරණය ඔය විතරයි. මහේස්ත්‍රාත් අධිකරණයෙන් ඉහළට යන බලාපොරොත්තු වෙන කෙනෙක් නම් එහෙම නැත්නම් තවත් ඉදිරියට ඉගෙන ගන්න බලාපොරොත්තු වෙන කෙනෙක් නම් LLM එකක් හරිද? ඒ වගේ ටිකක් ඉදිරියට ඉගෙන ගන්න බලාපොරොත්තු වෙන කෙනෙක් නම් මගේ උපදේශය තමයි ඔය ඇතුළට කියලා දෙවෙනි අවුරුද්දේදී ඉංග්‍රීසි මාධ්‍ය තෝරගන්න ඕන. දැන් අපි මේ අපිට මෙතන තරඟේ ඇතුළේදී තෝරගන්න මීඩියම් එකක් නෙවෙයි. අපිට මෙතන තියෙන තරඟේ තමයි ළමයි 6000ක් විතර ලියනවා. 6000ක් 7000ක් විතර ඒ 7000න් 800ට එන තරඟේ තමයි අපිට තියෙන්නේ. එතකොට අපි ගොඩාක් දුර ටාගට් අවශ්‍ය නැහැ. හරිද? ගොඩාක් දුර ටාගට් අවශ්‍ය නැහැ. ළඟ ටාගට් එක තමයි මේ තරඟ විභාගයේ පාස් වෙන එක. එහෙනම් ඒ තරඟකරණ එක අපි දන්න සිංහලෙන් ලියමු. එහෙම නැත්නම් දන්න ඉංග්‍රීසියෙන් ලියමු. එහෙම නැත්නම් දන්න දෙමළෙන් ලියමු. හරිද? එහෙම කරමු. එතකොට ඔයගලන්ට මීඩියම් එක තෝරගන්නකො දැන් ඔයාලට කිසි ප්‍රශ්නයක් ඔයාලට සිංහල අකුරක්වත් බැරි කෙනෙක් නම් ඔයාලට ඉංග්‍රීසි මාධ්‍ය හරි දෙමළ හරි පුළුවන්. අන්න ඒ වගේ දැන් ඔයාලට ගැළපෙන විදිහට ඔයා හිතා ගන්න දැන් මම කරන්නේ මේ මීඩියම් එකෙන් කියලා. ඒක හරි. ඊට පස්සේ අනිත් දෙක අනිත් දේ තමයි මේ සෙන්ට එක මේ සිලෙක්ට් කරන එක. මොන ප්‍රාදේශීය මධ්‍යස්ථානයේද මම උපාධිය කරන්නේ? හරි. දැන් ඔයාගේ ලිපිනය එහෙම නැත්නම් ඔයා ලියාපදිංචි ලිපිනය එහෙම නැත්නම් ඡන්ද හිමි නාම ලේඛන ඔයාගේ නම තියෙන මොන දිස්ත්‍රික්කයේද ඒ දිස්ත්‍රික්කයට අදාළ වෙන පළාතට තියෙන සෙන්ට එකකින් විතරයි ඔයාලට ලියන්න පුළුවන් වෙන්නේ. හරිද? මෙබලන්න මෙතන දාලා තියෙනවා පැහැදිලිවම candidates must select the regional center located in the province relevant to her or his permanent residency. ඔයාගේ ස්ථිර පදිංචියට අදාළ වෙන පළාත තුල තියෙන සෙන්ටර් එකකින් විතරයි ඔයාලට ලියන්න පුළුවන් වෙන්නේ. ඒක ළමයි හිටියා දැන් පාස් වෙලා ගිය අවුරුද්ද බැජ් එකේදී එයා වෙන සෙන්ටර් එකක ඒ කියන්නේ එයා වෙන පළාතක හිටන්නකෝ දැන් පළාත තියෙනවා එහෙම හිතන්න දකුණු පළාත කියලා දකුණු පළාත තියෙනවා දැන් දකුණු පළාත ඉවර වෙන බෝඩර් එකේ තියෙනවා කියලා හිතන්නකෝ රත්නපුර පළාතේ සෙන්ට් එක හරිද එහෙම හිතන්නකෝ එහෙම ළඟ නෑ දුරනේ තියෙන ඒවාට එහෙම හිතන්නකෝ එතකොට එයාගේ ගේ තියෙන්නේ මායිමේ හැබැයි එයාගේ ඡන්ද හිමි නාම ලේඛනයේට එයා අයිති වෙන්නේ දකුණු පළාතට හැබැයි සබරගමු පළාතේ සෙන්ට් එක තියෙනවා එයාගේ වැටෙන් එහා පැත්තේ එහෙම හිතන්න එතකොට එයා විභාගෙ ලියනවා රත්නපුර සෙන්ටර් එක. එයා දැන් පාස් වෙනවා. පාස් වෙලා යන්න හදනකොට රෙජිස්ට්‍රේෂන් වලදී එයාට මොකද කරන්නේ? යාව තෝරගන්නේ නැහැ. මොකද එයා එයාගේ පදිංචිය තියෙන පළාතේ සෙන්ටර් එකට ලියාපදිංචි වෙලා නැති කියලා එයාව උපාධියට බඳව ගන්නෙ නෑ. ඉතින් ඒක එහෙම වෙනවා. මොකද ඔහොම කරන්නේ දැන් අපි එහෙම ළඟ ගැන හිතලා අවස්ථාව දුන්නම අපේ රටේ ඉන්න අයියලා මොකද කරන්නේ? හරිද? අපේ උන් මොකද කරන්නේ? එතකොට ඒ අය
කටෝෆ් එක අඩු පළාතෙන් ගේනවා. හිතන්න දැන් කොළඹ අපි දැක්කන දැන් කලින් කටෝෆ් මාක්ස් බලද්දි මෙතන 235 210 එහෙම තියෙන 228 එහෙම තියෙනවනේ. හිතන්නකෝ දැන් ওই 234යි ලකුණු එක ළමයෙක්ට කොළඹින් ලියපු. එයා ඒ අවුරුද්දේ. හැබැයි එයා කැන්ඩි වලින් ලියලා තිබ්බනම් මාතරෙන් ලියලා තිබ්බනම් අනුරාධපුරේ එහෙම ලියලා තිබ්බනම් එයා සිලෙක්ට් වෙනවනේ. අන්න ඒක නිසා අපි ආයේ මොකද කරන්නේ? ආ මේ වගේ කටෝෆ් එක අඩු වෙන්නේ මොන සෙන්ටර්ස් වලද කියලා බලනවා. ආ ඒ සෙන්ටර් එකේ බොරුවට ඇප්ලිකේෂන් එක දානවා ඒ සෙන්ටර් එකේ. හරිද? මගේ පදිංචි මෙහි තියෙන කියලා බොරුවට. ආ එතකොට එයා තමන්ගේ ඇත්ත සෙන්ටර් එකට අදාළ ලකුණට වඩා අඩු ලකුණක් ගත්තත් ඊට වඩා අඩු කටෝෆ් එකක් තියෙන වෙනත් සෙන්ටර් එකක කටෝෆ් එකට වඩා තමන්ගේ ලකුණ වැඩි නිසා ඒ සෙන්ටර් එකට යනවා. එතකොට ඒ සෙන්ටර් එකේ ළමයින්ට තියෙන අවස්ථාව නැති වෙනවා. හරිද? අන්න ඒ වගේ කපටි වැඩ කරන නිසා තමයි මේ වැඩේ මෙහෙම කරන්නේ. ඒක නිසා ඔයා හොඳට අවධානය යොමු කරගන්න ඕනේ. ඔයා ඇප්ලිකේෂන් එක ෆිල් කරද්දී ඔයා දෙන්න ඕනේ ඔයාගේ පලාතට අදාළ සෙන්ටර් එකට. මොකද මේක අන්තිමේදී ග්‍රාම නිලධාරි සහතිකයක් ගන්නවා. ඔයා මෙහි පදිංචිලා ඉන්නේ කියලා. ඉතින් ග්‍රාම නිලධාරිවරයාට එහෙම මම කියන්නේ නැහැ මේ කොහොමද. ඒව මට වැඩක් නැහැ. හරිද? කිව්වොත් එහෙම එක වැරදියට නිකන් උඩු කිඩි දුන්නා වෙනවා. එහෙම අවශ්‍ය නැහැ. මොකද හරියට කරන්න. ඔයා ඉන්න පලාතෙන් ඔයා විභාගය වැඩි යන්නේ එච්චරයි. ඊට පස්සේ ද මීඩියම් කතන්දරය අපි කිව්වා. බලන්න මෙතන ද මීඩියම් ඔෆ් ඉන්ස්ට්‍රක්ෂන් ද මීඩියම් ඔෆ් ඉන්ස්ට්‍රක්ෂන් ඔෆ් ද LLB ඕනර්ස් ඩිග්‍රී ප්‍රෝග්‍රෑම් will be සිංහල, තමිල් and ඉංග්‍රීසි. However, instruction in English will be incrementally increased level wise. ඔයගොල්ලෝ පාස් වෙලා ගියාට පස්සේ ඔය සිංහලින් කරත්, තමිල් වලින් කරත් පොඩ පොඩ කැම්පස් එකේ උගන්වන يعني පොත් එහෙම නැත්නම් විභාග ටිකෙන් ටික ඉංග්‍රීසි මාධ්‍යට අනිවාර්ය කරනවා. හරිද? එහෙම වෙනවා ඇතුළේ. ඒක නිසා ඒක ගැන හිතන්න එපා. ගොඩක් දුර දේවල් ඒවා ඔය මුලින් මේ දන්න සිංහලෙන්, දන්න දෙමළෙන්, දන්න ඉංග්‍රීසියෙන්, හරි නැත්නම් දන්න හින්දියෙන් ඔයා මේ සිලෙක්ෂන් ටෙස්ට් එකට ෆේස් කරලා ඒක ජයග්‍රහණය කරන්න ඕනේ. හරිද? මේක අවුරුදු 4ක කෝස් එකක්. ඒක ඉතින් තමන්ගේ හැකියාව නොහැකියාව මත අවුරුදු 12ක් දක්වා ඕන නම් ඇදලා දින්න පුළුවන්. හරිද? ගොඩක් අය කියනවා ඕපන් යුනිවර්සිටි එකේ ඩිග්‍රී කල් යනවා අරවා මේ. හරිද? ඒ බොරු. හරිද? ඒ තමන්ගේ නොහැකියාව තමන්ට බැරි නම් විභාගේ ඒ කියන්නේ රිපීට් නොවි වැඩේ කරගන්න. එතකොට කොහොමද ඉතින් කල් යනවා. හරිද? ඒක වෙනවා. එතකොට මොනවද ඔයාලට ඉගෙන ගන්න තියෙන්නේ? බලන්න යා ලෙවල් 3 වල. ඔයාට මුලින්ම කියාට පස්සේ ඔයාලට ඉගෙන ගන්න තියෙනවා නේද? ලීගල් සිස්ටම් ඇන් ලීගල් හිස්ටරි ඔෆ් ශ්‍රී ලංකා. ඒක අපේ රටේ නීති ඉතිහාසය ගැන. ඊට පස්සේ මේ ෆස්ට් ටී ඉගෙන ගන්න දේවල් ලීගල් මෙතඩ් ඇන් ලීගල් රයිටින්. ඒ කියන්නේ නීති ක්‍රම කියලා. හරිද? කොහොමද අපි කේස් ලෝ එකක් ලියාගන්නේ? මේ දේවල් එකේ තියෙන ඕන දැම්ම අවශ්‍ය නැහැ. ඊට පස්සේ රෝම නීතිය තියෙනවා. ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථා නීතිය තියෙනවා පළවෙනි අවුරුද්දේම. ට්‍රස්ට් ඉක්විටි ඇන් ට්‍රස්ට් සාධාරණත්වය සහ භාර නීතිය, ඉන්ටර්ප්‍රිටේෂන් ඔෆ් ස්ටැටියුට්ස් ඇන් ඩොකියුමන්ට්ස්, පනත් අර්ථ නිරූපණය. ඒ ටික ඔයා ඉගෙන ගන්න ෆස්ට් ඉයර් එකේ. ඊට පස්සේ මෙන්න ඔයා එනවා සෙකන්ඩ් ඉයර් එකට. සෙකන්ඩ් ඉයර් එකට ආවට පස්සේ ලෝ ඔෆ් කොන්ට්‍රැක්ට් හයිද ගිවිසුම් නීතිය, අපරාධ නීතිය, පවුල් නීතිය, ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථා නීතිය, ඉඩම් නීතිය. හරිද? ඊට පස්සේ ආර්ට් ඔෆ් ඇඩ්වොකසි ටිකක් එකක් තියෙනවා. ඒක ලකුණු බලන්නේ නැහැ ඔයාගේ GP වලට. ඊට පස්සේ ඔයා 3rd D එකේදී. එහෙනම් නැත්නම් 3rd D කියන්නේ level 4. level 3, level 4, level 5, level 6. level 5 එකේදී. හරිද? ඔයා 3rd D එකේදී level 5 එකේදී ඔයා public international law, environmental law, research methodology, administrative law. ඉතින් මේව දන්නවනේ නේද? ඊට පස්සේ human rights law, international humanitarian law ඒ විදිහට තියෙනවා. ඒ වගේම ඔයාලට විෂයන් හතරක් තියෙනවා. මෙන්න මේ හතරෙන් මෙන්න මේ විෂයන් හතරෙන් එකක් ඔයාලට තෝරගන්න පුළුවන්. international humanitarian law, international law of the sea හරිද? ජාත්‍යන්තර සාගර නීතිය. ඊට පස්සේ refugee law, ඒ කියන්නේ සරණාගත නීතිය, health law, සෞඛ්‍ය නීතිය. බලන්න ගොඩක් දේවල් තියෙනවා ඉගෙන ගන්න. හරිද? ඔයා වෙනම ලෝකයකට යනවා. හරිද? ඊට පස්සේ ෆයිනලි එකට ආවට පස්සේ ඔයාට තියෙනවා jurisprudence, ඒ කියන්නේ නීති විද්‍යාව කියලා. law of delict, delict නීතිය, commercial law, වාණිජ නීතිය, labor law, dissertation. හරිද? human international communication technology law, intellectual property, ඒ කියන්නේ බුද්ධිමය දේපල පිළිබඳ නීතිය, international investment law, international trade law. අන්න එතකොට ඔයා ඔන්න අවුරුදු 4 ඉගෙන ගත්තා ඉවරයි. දැන් මොකද කරන්නේ? දැන් ගෙදර ලයින් නෝද? නෑ. ඔයා ඕපන් යුනිවර්සිටි එකේ LLB නීතිවේදී උපාධිය සාර්ථකව නිම කරනවා. ඊට පස්සේ ඔයා ඒ උපාධියත් අරන් යනවා. කොහෙටද යන්නේ? නීති විද්‍යාලයට. නීති විද්‍යාලයේ අවසන් වසර විභාගය ලියනවා. හරිද? ඊට පස්සේ මාස 6ක පුහුණුවක් ලැබනවා ජ්‍යෙෂ්ඨ නීතිඥවරු යටතේ.
ඊට පස්සේ ඔයා පුහුණු ලැබලා ඊට පස්සේ තමයි ෆයිනල් තලියන්නේ ලෝකලිජ් ෆයිනල්. ඊට පස්සේ ඔයා ලෝකලිජ් ෆයිනල් පාස් වෙනවා. ඊට පස්සේ ඔයා ශ්‍රේෂ්ඨ අධිකරණයේ විනිසුරුවරුන් ඉදිරියේ ශ්‍රී ලංකා ප්‍රජාතාන්ත්‍රික සමාජවාදී ජනරජයේ ගරු කටයුතු නීතිඥවරයෙකු ලෙස දිවුරුම් දෙනවා. එච්චරයි මේ වැඩේ ඉතින් ඉවරද? ඉවර නැහැ. හරිද? තවත් ඉගෙන ගන්න පුළුවන්. ඔය ඔයා දැන් ආසරෙන්න ඕන මේ දේවල් කරන්න. හරිද? දැන් මං කිව්වේ ඔය එක එක තියෙනවා, අර ලෝමා මේ ලෝමා ඩිප්ලෝමා කිය කිය මේ බහුබූත විකාරයක් තියෙනවා මේ ළඟදී එක එක. හරිද? Facebook එකේදී ඌ මේ මාත් එක්ක අරගෙන එනවා. දැන් අපි දන්නවා දැන් කැබිනට් මණ්ඩලෙ දිවුරුම් දුන්නා. හරිද? ඌ කියනවා හරිද? ඌ කියනවා දැන් කැබිනට් මණ්ඩලෙ දිවුරුම් දුන්නාට පස්සේ දැන් එයා කියනවා කථානායකවරයා ඉදිරියේ දිවුරුම් ඒ කියන්නේ මන්ත්‍රීවරයෙකු ලෙස දිවුරුම නොදී එහෙම අමාත්‍යතුරයක් බාරගන්න බැරි. හරිද? ඉතින් පව් ඉතින්නේ. හරිද? ඌ වෙනවා මාතක තර්ක කරන්න. හරිද? පව්. ඒ කියන්නේ ඌ එහෙම කියනවා. අමාත්‍ය ධූරයක දිවුරුම් දෙන්න බැරිලු පාර්ලිමේන්තුවේ මන්ත්‍රීවරයෙකු ලෙස දිවුරුම් කථානායකවරයා ඉදිරියේ දිවුරුම් දීලා නැති කෙනෙකුට. පව් නීති. ඌ දන්නේ නැහැ අමාත්‍ය කියන්නේ කැබිනට් එක කියන්නේ අමාත්‍යවරයෙක් කියන්නේ විධායකයේ කොටසක් කියන එක. හරිද? විධායකයේ කොටස කරන්න එතකොට බලනවා දැන් මන්ත්‍රීවරයෙක් කියන්නේ ව්‍යවස්ථාදායක කොටසක් නේ. එතකොට දැන් කැබිනට් අමිතිවරයෙක් විදිහට දියුරුම් දෙන්නේ කවුද? කැබිනට් අමිතිවරයෙක් විදිහට දියුරුම් දෙන්නේ මන්ත්‍රීවරයෙක්. මන්ත්‍රීවරයා නම් කරන්නේ කවුද? හරිද? මන්ත්‍රීවරයා දැන් තේරී පත්‍රයෙන් මන්ත්‍රීවරයා කියලා නම් කරන්නේ. හරිද? එයාව නම් කරන්නේ මැතිවරණ කොමිසම. ඉතින් එයා ඒ අයගේ විධායකයේ පාර්ට් එක කරන්න තමයි කැබිනට් ඒ කියන්නේ අමාත්‍ය මණ්ඩලයේ කියන්නේ අමාත්‍යවරයෙක් විදිහට දියුරුම් දුන්නේ. ඌ ඉතින් මාතක තර්ක කරන්න එනවා මේ මෙහෙම බෑනේ කියලා. පව් ඉතින් මම පොඩ්ඩක් ගිහිල්ලා හොයන් බැලුවම ඔය අර කරන ඩිප්ලෝමා එකක් කරන හරිද? ඒ අර ඒ වගේ අර නිකන් අර අඩුවට ඉගෙන ගත්ත මෝඩෙක්. පව් ඉතින් හරිද? එහෙම වුණාම එහෙම වෙනවා. ඒක නිසා මෙන්න මාර්ගය නීති ඉගෙන ගන්න ආසන, ලෝක ඉගෙන ගන්න ආසන, මෙන්න ක්‍රම. හරිද? මේක තමයි ක්‍රමය. හරි. එතකොට ඒ ලෙවල් අපි ගොඩක් ඔන්න දැන් ඉගෙන ගත්තා. දැන් මෙතන අපි යමු අපිට වැදගත්ම කොටසට. හරිද? වැදගත්ම කොටසට ආවම මෙන්න මේක. හරිද? මෙන්න මේක. මෙන්න මේක තමයි වැදගත්ම කොටස. හිතන්න මේ විෂයන් හතරයි. හතරෙන් ඔයාට හිතන්නකෝ ඉංග්‍රීසි භාෂාව හොඳට පුළුවන් කියලා. එහෙනම් ඔයා ඉංග්‍රීසි පේපර් එකෙන් තලා ගන්න ලකුණු ටිකක්. ලකුණු 80ක් ගන්නවා. හරිද? එතකොට විෂයන් හතරම එක සමානව උපරිමයටම පුළුවන් වෙන්න ඕනේ නැහැ. මම හොඳ උදාහරණයක් ගැන තුන් පාරක් ලියපු ළමයෙක් හිටියා අපේ පන්තියේ කලින් ඇවිල්ලා. එයා කියන්නේ කලින් වෙන වෙන තැන් වල ගිහිල්ලා තුන්වෙනි පාර තමයි එයා මං ගාවට ආවේ. ඇවිල්ලා ඉස්සෙල්ලාම දවස් මට කිව්වා සර් මට සාමාන්‍ය දැනුම නිසා තමයි බැරි වුනේ. අද ලකුණු 20යි 30යි 35යි තිබුණේ. හරිද? එක එක කියන්නේ එක වතාවක ලකුණු දෙකකුත් ෆේල් වුණා කිව්වා. එයාට එතකොට සාමාන්‍ය දැනුම ලකුණු 30 ගානයි කිව්වා තිබුණේ. එයා මට කලින් දවස් නමකින් ඉල්ලුවා සර් මට පුළුවන් නම් ලකුණු 75කට වඩා ආරම්භ දෙන්න. මම කිව්වා 75කට වඩා මට ආරම්භ දෙන්න බැහැ. මම පාර පෙන්නන්නම්, මම අනුමාන ටික දෙන්නම්. මම සාමාන්‍ය දැනුම વિશે මම කරන්නේ හරිද ඩිෆරන්ට් වේ ඔෆ් ටීචින් ආයතනේ මම වැඩි කරලා දෙන්නා. ඒ කියන්නේ ඔයා වැඩි කරගන්න මම පාර පෙන්නන්නම් කියලා මම කිව්වා එයාට. හරිද? මටි මොනිද? එල්ලා දෙ කලස නෝන ගන් වේලස ඉදන්නේ. ඔව් උල්ලේ කර ගන්නල. හරි. එතකොට එයා මොකද කරේ? එයා මගේ ළඟට ආවක පාරයි ලියුවා විභාගේ ලකුණු 75යි. හරි? එයා මේ වෙනකොට මාස්ටර් සෙන්ට් එකේ මම කියන්නේ නැහැ කොළඹ. හරිද? කොළඹ සෙන්ට් එකේ උපාධිය දැන් ඉගෙන ගන්න. හරිද? ඉතින් එහෙමයි. ඒ ආපු දවස් මට ඒක මතක හිටියේ. ඒක ඒ ආපු දවසෙම වෙන ළමෙක් නම් අහන්නේ ගාස්තු කීයද අරක මේ මගුල්නේ අහන්නේ. මෙයා ඇහුවේ මගේ මට 75කට යන දව කරන්න පුළුවන් කියලා. හරිද? මං කිව්වා හරි කරන්න. කතා දෙකක් නෑ එකපාරයි. ලකුණු 75. 75නේ 78යි. මම එයා මගෙන් ඉල්ලුවේ 75ක් කරන්න කියලා. මම 78ක් මරන් දුන්නා. හරිද? වැඩි කරලා ලකුණු 3ක් කරන්න දෙන්න. එහෙනම් මෙන්න මේ ටික මම එකක් කිව්වේ. මේ හතරම එක සමානව පුළුවන් වෙන්න ඕනේ නෑ. පුළුවන් එකක් තියෙනවනේ. කිසිම දෙයක් බැරි වෙන්නේ නෑනේ. පුළුවන් එක වැඩිපුර තලා ගන්න හැමදේ. ඔයාට සාමාන්‍ය දැනීම ටික තලා ගන්න ලකුණු 75 ප්ලස් උගල ගොඩේ ගොඩ. එමු නැත්තම් IQ පුළුවන්. කිසි ප්‍රශ්නයක් නැහැ. කොහොම හරි කට් ඔෆ් එකට වඩා ලකුණු ඇදෙන්නයි ඕන. අර අර විෂයට අඩු වුණානි මේ විෂයට වැඩි වුණානි ඒව වැඩක් නැහැ. පුළුවන් එකෙන් අදින්න. හරිද? පුළුවන් එකෙන් අදින්න මාස දෙකයි. මම හිතන්නේ මේ සාමාන්‍ය දැනීම් පේපර් එකට තනියම සූදානම් වෙන්න පුළුවන් කියලා. ඇයි හේතුව මේ අවුරුද්ද පුරාම වෙච්ච දේවල් එනවා. හරිද? මේක මම පුරුදු වෙන කරන දෙයක් නෙවෙයි. හරිද? කාලයක් ඉස්සේ මේ උගන්වනවා. සාමාන්‍ය දැනුම පේපර් එක LLB entrance එකේ කියන්නේ අදාළ අවුරුද්දේ ජනවාරි ඉඳලාම
තියෙන විශේෂිත කාලීන කරුණු වලින් හැදෙන ප්‍රශ්න පත්‍රයක්. ඒ සියලු දේවල් පන්තිට දෙනවා. හරිද? ඒ නිසා මේ වැඩේ කරගන්න දැන් මෙතන ඉන්නවා මේ පාර ලෝ කොලෙජ් දින අය. හරිද? ලෝ කොලෙජ් දින අය ඉන්නවා. උන් මාර්තු මාසෙ ඉඳලා මේකට සූදානම් ඉන්නේ. හරිද? එතකොට ඒ වැඩ ටික දැන් පන්ති ඉන්න ළමයි තු ගොඩක් ඉන්නවා මෙතන මගේ පන්ති ණය. හිතන්න උන් දැන් දෙසැම්බර් පළවෙනිදා විභාගේ උන්ට ලෝ කොලෙජ් එන්ට්‍රන්ස් දෙසැම්බර් පළවෙනිදා. ඒක ඉවුලක මම මොකද කරන්නේ? අනිත් පැත්තට තව මාස දෙකකින් තියෙන LLB එන්ට්‍රන්ස් එක ලියනවා. හිතන්න එපා ඒගොල්ලෝ එක්ක ඔයාලට ලීසින් හැරෙන්න පුළුවන් කියලා. හරිද? නේද? මං ආයි මොනවද සියල්ල දීලා තියෙන්නේ. හරිද? මේ නොවැම්බර් මාසෙ මේ නොවැම්බර් නේද යන්නේ? ඔව්. ලොකු වැඩ කොටසක් කරනවා. හරිද? පන්ති ගොඩක් ඒ කියන්නේ දවස් කීපයක්ම පන්ති කරනවා. ඒක නිසා මේ මාසෙ ඉඳලාම ඔයා ඒ කියන්නේ සූදානම් වෙන්නේ දැන් හරි වෙලාව. මේක මේ විභාගයේ ඇප්ලිකේෂන් එක දැම්මට පස්සේ සූදානම් වෙනවා. එහෙම හිතන්න බෑ. මොකද මේකේ තරඟයක් තියෙන්නේ. ඔයාගේ පලාත ඇතුලේ තමයි මැච් එක තියෙන්නේ. හරිද? ඔයාගේ පලාත ඇතුලේ 2000ක් ලියනවද? ආ 2000න් 75ට එන්න ඕන. 2000න් 40ට එන්න ඕන. 2000න් 45ට එන්න ඕන. එහෙම ලේසියෙන් නීතිඥව වෙන්න පුළුවන් නම් හරිද? එහෙම ලේසියෙන් නීතිඥව වෙන්න පුළුවන් නම් එහෙම ඒක එහෙම වෙන්නේ නැහැ. හරිද? එහෙම වෙන්නේ නැහැ. මොකද ධනෙන් බලේ නාඩ්‍ය වුණ ලංකාවේ වෘත්තීන් වලින් ප්‍රධාන වෘත්තිය. හරිද? එහෙම එකකට මේ ලේසියෙන් යන්න පුළුවන් නම් අර උපාධි දෙන ආයතන වලින් නම් ගන්න පුළුවන් වෙයි. හරිද? ඔය එක එක කරන ප්‍රමෝට් කරලා පන්ති කරන්නේ උන්. අර ලෝමා මේ ලෝමා ඩිප්ලෝමා කීකී කරන්නේ උන්ට නම් පුළුවන්. ඒ කියන්නේ ඒ වගේ තැන් වලින් උපාධි ගන්න පුළුවන්. ඒ කියන්නේ උපාධි දෙනවා. ඒ ඒ ආයතන උපාධි දෙනවා. හැබැයි මේ වෘත්ති විශ්වවිද්‍යාලේ උපාධි දෙන්නේ නැන්නේ අපිට. උපාධි අපි ගන්න ඕනේ. අතුරට ගියාම උනත් අතිශය කැපකිරීමකින් තමයි උපාධිය සම්පූර්ණ කරගන්න වෙන්නේ. ඒක මුලින් කියන්න බෑ. ලේසියෙන් මේ මේකෙන් පාස් වෙලා යන්න විතරනේ ඕන. හරිද? එතකොට ඇතුලේ ඒක ලේසි එහෙම නෑ. බොරු කියන්න ඕනේ නෑනේ. හරිද? එහෙම ලේසි නෑ. එහෙම කරන්න බෑ. එහෙනම් ඒ විදිහට තමයි මේ විභාගේ වැඩේ යන්නේ. ප්‍රශ්න තියෙනවා නම් අහන්න. හරිද? එතකොට මේ බලන්න කට් ඔෆ් එකත් හොඳට බලාගන්න. හරිද? නේද? කට් ඔෆ් එකත් බලාගන්න. එතකොට මම පන්තියේදී කරනවා කොහොමද ඇප්ලිකේෂන් එක ෆිල් කරන්නේ කියන එක. හරිද? ඇප්ලිකේෂන් එක ෆිල් කරන විදිහ පන්තියේදී උගන්වනවා. දැන් මෙතන විභාග කියන්නේ පොදු අවබෝධයක් දෙනවා හැමෝටම. පෙබරවාරි 9 විභාගයේ. හරිද? විභාග ගාස්තු රුපියල් මතක විදිහට ආගස්තු කිව්වේ නෑ. අවුරුදු 4ට සාමාන්‍ය ලක්ෂ 2.5 3කට වැඩි කරගන්න පුළුවන්. හරිද? අවුරුදු 4ට මේක කොටස් වශයෙන් තමයි ගෙවන්න තියෙන්නේ. මහ පොළොවේ වහම් වෙන. ඒ වැඩි කරගන්න එහෙම බය වෙන දෙයක් නැහැ. හරි, ප්‍රශ්න තියෙනවා දැන් අහන්න පුළුවන්. හරි, ප්‍රශ්න කීපයක් අහලා තිනවා ළමයි. මේ පාර එලෙවල් ඉන්න කෙනෙකුට පුළුවන්ද? පුළුවන්. ඇයි මේ පාර එලෙවල් ඉන්න කෙනෙකුට ඔයාගේ අතේ මේ වෙනකොට දැන් ඇඩ්මිෂන් එක ලැබිලා තියෙනවා. හරිද? මේක නීට් ටර්බල් ක්‍රමයක් නෙවෙයි. හැබැයි නීට් ටර්බල් කරගන්න පුළුවන් පස්සේ. මේ වෙනකොට ඔයාගේ ළඟ ඇඩ්මිෂන් එක තියෙනවා. ඇඩ්මිෂන් එකේ විභාග අංකය තියෙනවා. ඔයා විශ්වාස කරනවා මට අවම වශයෙන් S3ක් එනවා. ආයෙනම් ඔය ඇප්ලිකේෂන් එක ෆිල් කරනකොට ඔයා ලියන්න. මමගේ විභාග අංක මේක. හරි, මට S3ක් එනවා. හා. ෆිසික්ස් වලට S, බයෝ වලට S, කෙමිස්ට්‍රි වලට S. ඊට වඩා වැඩි වෙන්න පුළුවන්. කමක් නැහැ. හැබැයි ඔයා උන් ඉල්ලන ඕම සුසුකම දීලානේ. මේගොල්ලෝ රෙජිස්ටර් කරනකොට ඔයාට රිසල්ට් ඇවිල්ලා. ඔයාගේ ඇත්තේ ප්‍රතිඵල ලේඛනේ තියෙනවා. ඒකෝ වයින්ට ඔයාට රෙජිස්ටර් වෙන්න යන්න පුළුවන්. ඒකෝ ඒ ප්‍රශ්නෙට උත්තරේ හරි. මේ පාර ලියනට ලියන්න පුළුවන්. දෙක, සර් ලැන්ග්වේජ් පේපර් එක විතරක් තැමිල් දාන්න පුළුවන්ද? ලැන්ග්වේජ් එක විතරක් තැමිල් දාන්න බැහැ. හරිනේ, ඒකත් මම කතා කිව්වනේ. ඔය ලැන්ග්වේජ් එක තැමිල් කියලා තෝරගත්තොත් ඔයාට IQ GK එකත් එන්නේ තැමිල් වලින්. කම්ප්‍රිහෙන්ෂන් ටෙස්ට් එකත් තැමිල් වලින්. ඉංග්‍රීසි එක තැමිල් වලින් එන්නේ නැහැ. ඒක ඉංග්‍රීසි වලින්ම තමයි. එතකොට ඒ ප්‍රශ්නෙට උත්තරේ හරි. ලෝ එන්ට්‍රන්ස් එක්සෑම් එක ඉවර වෙලා ඇප්ලයි කරලා තමයි. කමක් නැහැ. මොකද? විභාගේ නම් ඔව්. පෙබරවාරි 9 නම් වෙනද විභාගේ නම් රිසල්ට්ස් මොන වාසිය වගේ පිටවීද? මම කියන්න. දැන් මේ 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 ප්‍රොස්පෙක්ටස් එකේ තියෙන ඔයාගේ අධ්‍යයන කටයුතු ආරම්භ කරන්නේ 2025 ජූලි කියලා. එතකොට ඔයාගේ රිසල්ට් බොහෝ විට අවුරුද්දෙන් පස්සේ එනවා. හරිද? මීට කලින් නම් ඔයාලා අවුරුදු කෑවේ නීති ශිෂ්‍යෝ විදිහට මේ පාර විභාගේ මාසයක් කල් ගිය නිසා, ඒ කියන්නේ කලින් තිබුණේ ජනවාරි මාසේ. දැන් මේ පාර පෙබරවාරිනේ. එතකොට අවුරුද්ද කලින් රිසල්ට් දී ගන්න බැරි වෙයි. හැබැයි මේ වෙනකොට ඔයා නීති ශිෂ්‍යෙක් වෙලා. හරිනේ? ඒ ප්‍රශ්නෙට උත්තරේ හරි. මේ වෙනකොට රිසල්ට් ඇවිල්ලා. ලෝ එන්ට්‍රන්ස් එක්සෑම් එක ඉවර වෙලා ඇප්ලයි කරලා කමක් නැහැ නේද? කමක් නැහැ. කමක් නැහැ. සර්, දැන් අපි ඉස්සල්ලාම යන්නේ ලෝ කොලෙජ් එකටනේ ඈ ඒකම ඉස්සලම ලෝ කොලෙජ් එකටනේ. එතකොට LLB එක ඉවර වෙද්දී පාලියන අය හරි හරි අපේ එකේ සර් දැන් අපි ඉස්සලම යන්නේ ලෝ කොලෙජ් එක බලන්න. ලෝ කොලෙජ් එක ගිහිල්ලා ඉවරයි. හරිද? කමක් නෑ ගිහිල්ලානේ. එතකොට LLB එක ඉවර වෙද්දී ලෝ කොලෙජ් එකේ ෆයිනල් එක්සෑම් එහෙම ඔක්කොම ඉවරනේ.
එතකොට ආපහු අපි ලෝ කොලෙජ් එකේ එක්සෑම් දෙන්න ඕනේ නැහැ නේද? ඕනේ නැහැ. ඔයා ලෝ කොලෙජ් සිලෙක්ට්ලා ගිහිල්ලා ඒ අවුරුදුණින් ඔයා ලෝ එකෙක් වෙනවා. ඔයාගේ අධ්‍යාපන සුදුසුකම් ඔයා මේ උපාධිය සපුර ගන්නවා. එතකොට උපාධිය සපුර ගත්තට පස්සේ අපි දන්නවා ලෝ කොලෙජ් එකෙන් දෙන්නේ වෘත්තීය සුදුසුකමක්. අධ්‍යාපන සුදුසුකමක් තමයි මේ ඕපන් යුනිවර්සිටි එකෙන් ගන්න වෙන්නේ. හරිද? එතකොට ඒක කමක් නැහැ. ඒක ආයි උපාධිය LLB එක කරලා ආයි ලෝ කොලෙජ් යන්න ඕනේ නැහැ. ඔයා මේ වෙනකොට ලෝ එකෙක් නම් දෙසැම්බර් වලින් පස්සේ දැම්මට කමක් නැහැ, කමක් නැහැ. සෝ දැන් ක්ලාස් එකට සම්බන්ධ වුණොත් මේ පාර එක්සෑම් එකේ පාස් වෙන අමාරුයිද? දැන් පුළුවන්. හරිද? හැබැයි තව මාසෙකින් දෙකකින් අහන්න මං දෙන උත්තරේ බෑ. හරිද? මං දෙන උත්තරේ බෑ. මොකද එහෙම මම කැමති නෑ. මේක මේ එහෙම ලේසියෙන් මේ අඩු කුලයට දාලා මේ ගැන කසලකලා එහෙම වෙන්න බෑ. දැන් ඉඳලා මහන්සි වෙන්න. 2024 කට් ඔෆ් එක දාලාද තියෙන්නේ? 2024 කට් ඔෆ් එකක් දාලා තියෙන්නේ. හරිද? සර් කරගන්න පුළුවන්ද? පුළුවන්. වෙන ඩිග්‍රියක් කරන ගමන් කරන්න පුළුවන්. නම්බර් එක දැම්ම ඔයාලට චෙක් කර උන් චෙක් කරන්නේ නැහැ. උන් චෙක් කරන්නේ පාස් වුණාට පස්සේ. ඔය ඇඩ්මිෂන් ඇප්ලිකේෂන් දෙද්දි චෙක් කරන්නේ නැහැ ඒවා. ඒ ලෙවල් එක්සෑම් එක හරිය. එහෙනම් මම හිතන්නේ ප්‍රශ්න ටිකත් එච්චරයි. වැඩේ කොහොම තමයි යන්නේ? එහෙනම් සම්බන්ධ වුණාට බොහොම ස්තුතියි. පන්තියට ජොයින් වෙන කැමති නම් ඒ ඩීටේල්ස් මම ගෲප් එකට දාන්නම්. එහෙනම් දැන් කාලේ ඇවිල්ලා තියෙනවා. හරිද? හරිද? දැන් කාලේ එන බෙත. එහෙනම් හරි. කටවක් එක පිස්සන්න.